මිනිස්සු සත්‍යය හොයන්නේ ඒගොලන්ට සත්‍යය හොයන්න කියලා සමාජය විසින් මේ සිස්ටම් එක විසින් කියන විදිහට. කවුරු හරි කවද හරි දවසක ධර්මය අවබෝධ කරලා ඒ ධර්මය දේශනා කරන්න පටන්ගන්න යම් දවසකද එදා තමයි ලක්දිව බුදුසාසනය පිහිටුනේ. අපි සොබාදහමේ කොටසක් වෙනවනං, අපි සොබාදහමට එකතු වෙනවනං, සොබාදහමේ තියෙන නයිසර්ගික ආවේනික ලක්ෂණ අප තුළ තියෙන. බුදුවරේ දේශනා කරපු ධර්මය නිසිතනින් අල්ලගෙන ඔහු සසර ගමන කෙලවර කරගන්න නැවත භවයට වැටේ. ලංකාවේ තමයි මේ ආසියානු සදාචාරය තුළ තමයි හැමදේ මේ නිකන් දෙන කතාව තියෙන්නේ. දැන් මම යුරෝපය ගොඩාක් සැරිසරලා තියෙන කෙනෙක්, කිසිම දෙයක් නිකන් නෑ. ඔබට යම්කිසි පිරිවැයක් යනවනම් වටිනාකමක් තියෙනවනම් ඔබ ගිහි කෙනෙක්. ඒක කරගත්තට කිසි ගැටලුවක් නෙමෙයි. ඔබ පැවිද්දෙක් නෙමෙයි. ඔබ පැවිදි වෙලා නැහැ. පැවිදි වෙලා ගිහි වෙලා පැවිදි ජීවිතය ගෙවන එකයි පැවිදි වෙලා ගිහි ජීවිතය ගෙවන එකයි තමයි වැරදි. ඔබට බුදුන් දකින්න පුළුවන් බව මේ ධර්මය දැකීමෙන්, ධර්මය ශ්‍රවණය කිරීමෙන් බුදුන් දකින්න පුළුවන් බව තමයි ඒ සමාජයට කියන්නේ. සංසිද්ධිය කියවගන්න නැති තාක්කල් ඕනම බෝධිසත්වයෙක්ව බය කරන්න පුළුවන්. නමුත් කවද හරි දවසක අපි මේ සිද්ධ වෙන දේ අපි කියවගත්තොත් එදායින් එහාට අපේ අසහනය අවසන් වෙනවා. යමෙක් මගේ දේශනා ශ්‍රවණය කරන කෙනෙක් ඉන්නවනම් මං හැමදාම ඒගොල්ලන්ට කියන දෙයක් තමයි මේක ගොඩ දෙනෙක් කියන්නේ හැමෝගෙම දේශනා අහන්න කියලා. අයිබවන් සත්‍ය වීලොග් YouTube channel එක හරහා අපි ධර්ම සාකච්ඡා කරගෙන ගමනේ. ඉතින් අපි මේ නිවන් අවබෝධය, සත්‍ය අවබෝධය ලබා ගන්න අපි යම් සුවන්නන්සලා හරහා ඔබතුමාලට, ඔබතුමීලට අපි සත්‍ය වීලෝ කරා යම් ධර්ම සාකච්ඡා ගේනවා. ඒ ධර්ම සාකච්ඡා කරගෙන ගමනේ තමයි අදත් අපිට හමු වෙනවා සත්‍ය වීලෝක් YouTube channel එකට ප්‍රථම වතාවට සම්පත්දායක මහත්මේ. ඉතින් මේ සත්‍ය අවබෝධය, එහෙම නැත්නම් නිවන් මාර්ගය කොහොමද වඩන්නේ? නිවන් මාර්ගය කියන්නේ කුමක්ද? මේ ගැන පැහැදිලි කරගන්න අද අපි සමග එකතු වෙනවා අපේ දෙහිවල අපේ සුනන්ද ස්වාමීන් වහන්සේකින්. තමයි අපි මේ නිවන් මාර්ගය ගැන සාකච්ඡා කරන්න මේ කතිකාවත සමග එකතු වෙන්නේ. ඉතින් අපි හැමදුනේ අවසරයි. KP රාජා ලක්ෂ්මන් මහත්මයා, තක්සලා සභාවේ නිර්මාතෘ, ඒ වගේම සත්‍ය ගවේෂක මාර්ග උපදේශක. ඉතින් අපි එතුමාට එන්නේ කුවා අපේ මේ ධර්ම සාකච්ඡා කරන්න. අයිබුවන්. ඉතින් අපි බලන්න ඕනේ මේ නිවන් මාර්ගය. මේ නිවන් මාර්ගයේ පුළුවන් ද අපිට මුදල් වලට ගන්න? එහෙම නැත්නම් අපිට සර්ටිෆිකේට් එකකින් ගන්න? ඇත්තටම එහෙමත් නැත්නම් අපි මොකද්ද මේ වඩන්න ඕනේ මාර්ග මොනවද? එහෙම නැත්නම් අපි සොයන්න ඕනේ ක්‍රම මොනවද? අපි හාමුදුරුවනේ අවසරයි. තෙරුවන් සරණයි සියලුම දෙනාට. විශේෂයෙන්ම ස්තුතිවන්ත වෙනවා සත්‍ය වීලොග් මේ YouTube නාලිකාවට මේ සාකච්ඡාව සඳහා නැවත වරක් මේ වේදිකාවට මට ආරාධනා කිරීම පිළිබඳව. ඉතින් අපේ සුසන්ත මහත්මා කිව්වා මේ මිනිස්සු එරිලා ඉන්නේ, සත්‍ය හොයන මාර්ගයේ මිනිස්සු එරිලා ඉන්නේ කියලා. ඔව්, ඒක එහෙම වෙන්න පුළුවන්. ඒකට ප්‍රධානම හේතුව තමයි මිනිස්සු සත්‍ය හොයන්නේ ඒගොල්ලන්ට සත්‍ය හොයන්න කියලා සමාජය විසින් මේ සිස්ටම් එක විසින් කියන විදිහට නිසා. යමෙක් කියන විදිහට සත්‍ය හොයන්න ගියාම, සමාජයේ විසින් පනවලා තියෙන ක්‍රමවලට සත්‍ය හොයන්න ගියාම එරෙන එක ස්වභාවිකයි. සුසන්ත මහත්මා අහලා තියෙනවද මේ ලස්සන කියමනක් තියෙනවා, ඔබ ඉංග්‍රීසි කියමනක්. යුද්ධය කියන්නේ ආණ්ඩුව විසින් සතුරා කවුද කියලා අපිට කියන වෙලාව. ආණ්ඩුව විසින් අපිට සතුරා නම් කරලා දුන්නාම එතන තියෙන යුද්ධයක්. සතුරා කවුද කියලා මහජනතාව හඳුනා ගත්තම එතන තියෙන්නේ විමුක්ති අරගලයක්. පැහැදිලිද? එහෙම කියමනක් තියෙනවා. ඒ කියන්නේ මේ ලෝකේ රටවල් අභ්‍යන්තරයෙන්, රටවල් පරිබාහිර රටවල් එක්ක යුද්ධ ප්‍රකාශ කරනවා. අපි ඒවා යුද්ධය කියලා හඳුනා ගන්නවා. ඒ යුද්ධය කියන හඳුනා ගැනීමේදී සතුරා කවුද කියන එක නම් කරන්නේ සිස්ටම් එක. ඒ කියන්නේ රජය, ආණ්ඩුව. නමුත් යම් කිසි මොහොතක මහජනතාව තමන් විසින්ම තෝරා ගන්නවා කවුද හතුරා කියලා. එදාට බොහෝ විට රජයන් කියනවා එතන අරගලයක්, එතන විමුක්ති සටනක් සිද්ධ වෙනවා කියලා. පැහැදිලිද? අන්න ඔය සිද්ධාන්තේම තමයි නිවන් මාර්ගය සම්බන්ධව අපේ මනසෙත් සිද්ධ වෙන්නේ. ඒ කියන්නේ කවදා හරි දවසක අපි තේරුම් ගත්තොත් කවුද අපේ හිතේ ශාන්තිය,
අහිමි කරලා අපේ හිත අසහනයට පත් කරන්නේ. කවුද අපිව මේ අතෘප්තියට පත් කරන්නේ කියලා අපිම හොයාගත්තොත් එදා ඉඳන් ඔබේ විමුක්ති මාර්ගය ආරම්භ වෙනවා. අපි ඒකට කියනවා පටිසෝතගාමි මාර්ගය කියලා. එහෙම නැත්නම් සමාජයේ විසින් මෙන්න මෙයයි ඔබේ විමුක්තිය අහිමි කරේ, මේ නිසායි ඔබේ අසහනය හේතු වෙන්නේ කියලා සමාජයේ විසින් යමක් පනවයිද, අන්න ඒ ක්‍රමවේදයට අපි කියනවා අනුසෝතගාමි මාර්ගය කියලා. දැන් මම මේක සමහර විට කෙනෙක්ට පැහැදිලි නොවෙන්න පුළුවන්. දැන් බලන්න, සාමාන්‍යයෙන් සමාජයේ විසින් මේ ලෝකේ ප්‍රශ්නයක් ඇති වුණොත් අපි කොහොමද මේ ප්‍රශ්නේ දිහා බලන්න අපිව පොළඹවලා තියෙන්නේ කියලා. මවට ගොඩාක් වෙලාවට කතා කරනවා විවාහක ජෝඩු පවුලේ ප්‍රශ්නයක් කියලා. ඒ පවුලේ ප්‍රශ්නයක් කියලා කවුරු හරි එක්ක බිරිඳ හරි ස්වාමි පුරුෂයා හරි මාව හම්බ වෙන්න හරි ඇමතුමක් හරි දුන්නම හැම තිස්සෙම චෝදනා කරන්නේ මේ මගේ මානසික අසහනයට හේතුව මගේ ස්වාමි පුරුෂයා. එහෙම නැත්නම් මගේ මේ මානසික අසහනයට හේතුව මගේ බිරිඳ. එහෙම නැත්නම් මගේ නැන්දම්මා. නැත්නම් මගේ ලේලි. නැත්නම් මගේ දරුවෝ. හැම තිස්සෙම චෝදනා කරන්නේ තමන්ගේ මානසික අසහනයට, අතෘප්තියට, බාහිරයට. හැම තිස්සෙම චෝදනා කරන්නේ එහෙමයි. මේ පහුගියදා මම හිතන්නේ දවස් දෙකකට විතර කලින් මම Zoom සාකච්ඡාවක් පවත්වපුවාම එංගලන්තේ ඉඳන් එක්තරා මහත්මියක් ඇය කියනවා ප්‍රශ්නයක් විදිහට, සාධාරණ ප්‍රශ්නයක්. ඇය කියනවා ඇගේ විමුක්ති මාර්ගයට, මේ සත්‍ය ගවේෂණ මාර්ගයට ගෙදර අය සපෝට් කරන්නේ නැහැ. ගෙදර අය උදව් කරන්නේ නැහැ. ඒගොල්ලෝ ඉන්න රාමු නිසා ඒගොල්ලෝ මට පන්සලකටවත් යන්න ඉඩ දෙන්නේ නැහැ. ඒ නිසා ඇය කියනවා ඇගේ විමුක්ති මාර්ගයට බාධා පමුණුවන්නේ, ඇගේ නිවන අහිමි කරලා තියෙන්නේ පවුල කියලා. ඕක තමයි සමාජයේ විසින් අපිට හැමදාම බලන්න උගන්නපු කෝණය. අපේ විමුක්ති මාර්ගය, අපේ නිවන, අපේ හිතේ සතුට. නිවන කියන්නේ අපේ හිතේ තියෙන ප්‍රීතිය, තෘප්තිය අහිමි කරේ හැමදාම බාහිර පාර්ශවයක් කියලා. ඔන්න ඔය මතය තමයි හැම තිස්සෙම සමාජයේ සිස්ටම් එක විසින් අපිට දෙන්නේ. නමුත් කවදා හරි දවසක සුසන්ත මහත්මා අපි හොයාගත්තොත් මේ ප්‍රශ්නේ ඇත්තටම නිර්මාපකයා කවුද කියන එක. ඔව්. අපිම ගවේෂණය කරගත්තොත් අන්න එදා ඉඳන් අපේ විමුක්ති මාර්ගය ආරම්භ වෙනවා. මම උදාහරණයක් කියන්නම්. මේක මට මගේ ජීවන අත්දැකීමක්. මම පුංචි කාලේ, එතකොට මට සමහර විට අවුරුදු 6ක් වගේ වයස වෙන්න ඇති. මට මතකයි මම දෙහිවල මගේ ගෙදර නිදාගෙන ඉන්න කාමරේ දකුණු අත පැත්තෙන් තිබුණ ජනේලයක්. ඒ ජනේලෙන් ඔබ්බේ පොඩි ගාඩන් එකක් එහා පැත්තේ තිබුණේ පාරක්. ඔව්. ඒ පාරේ හැමදාම රෑට වීදි ලාම්පුවක් පත්තු වෙනවා. මේ වීදි ලාම්පුවේ ආලෝකය මගේ කාමරේ දකුණු පැත්තේ ජනේලෙන් ඇවිල්ලා වම් පැත්තේ බිත්තියේ පතිත වෙනවා. ඉතින් මම පුංචි ළමෙක් මේ ඇඳේ නිදන් ඉන්නකොට හැමදාම රෑට අපේ ඔය දකුණු පැත්තේ ජනේලෙන් ඔබ්බෙන් තිබුණ කෙහෙල් ගස් කීපයක්. දැන් මේ කෙහෙල් ගස් හරහා තමයි මේ වීදි ආලෝකය එන්නේ. ඔව්. මේ වීදි ආලෝකය නිසා අර කෙහෙල් ගස් වල හෙවණැල්ල මගේ වම් පැත්තේ බිත්තියේ නිකන් මිනිස් රූප වගේ හුලඟට හෙලවි හෙලවි තියෙනවා. ඔව්. ඉතින් මේ පුංචි අවුරුදු 6ක වයස මම හැමදාම රැයට බය වෙනවා මෙතන හොල්මන් ඉන්නවා කියලා. මේ හොල්මනක් තමයි මේ වම් පැත්තේ බිත්තියේ දඟලන්නේ. මේ ජනේලෙන් එහා පැත්තේ එකෙක් ඉන්නවා කවුරු හරි. උගේ හොල්මනේ හෙවණැල්ල තමයි මෙතන පත් වෙන්නේ කියලා. ඉතින් මං හරි බයයි. ඉතින් මම දවසක් තීරණය කරා මේකටත් විසඳුම හොයාගන්න ඕනේ. තීරණය කළා මම දවසක් රෑ බය නැතුව දොරවල් අරගෙන ගිහිල්ලා එළියට ගිහිල්ලා බැලුවා මොකක්ද මෙතන මේ සිද්ධ වෙන්නේ. අන්න එදා මම තීරුම් ගත්තා මෙතන මගේ ජනේලේ එහා පැත්තේ මිනිස්සෙක්වත් හොරෙක්වත් හොල්මනක්වත් නැහැ. තියෙන්නේ කෙහෙල් ගස් ටිකක්. අර වීදි ආලෝකය ඒ කෙහෙල් ගස් වල හෙවණැල්ල මගේ වම් පැත්තේ බිත්තියේ පතිත කරනවා. හරිද? ඒක තමයි මම හොල්මනක් විදියට අඳුනගත්තේ කියලා. ඔව්. දැන් මේ සංසිද්ධිය තේරුම් ගන්න නැති තාක්කල් මම හිටියේ අසහනයෙන් නෙමෙයිද? පොඩි ළමෙක් විදිහට මං හිටියේ බයෙන්, චකිතයකින්, අසහනයකින් හිටියේ. ඔව්. ඒ අසහනයට හේතුව වුණේ මොකද්ද? වීදි ආලෝකයේද, කෙහෙල් ගස්ද, ජනේලෙද, බිත්තියද, නැත්තම් වෙන මොකක් හරිද? මනස. මම එතන වෙච්ච දේ දැනන් හිටියේ නෑ. ඒ එතන වෙච්ච දේ දැනන් හිටියේ නෑ. අපිට ඕක බෞද්ධ දර්ශනයේ බර වචනයකින් කියනවා අවිද්‍යාව කියලා. විද්‍යාව නෑ. වෙන්නේ මොකක්ද කියලා දන්නේ නෑ. අවිද්‍යාව, අනවබෝධය. ඒ අවිද්‍යාව, අනවබෝධය තියෙන තාක්කල් මගේ බිත්තියේ හොල්මන් මට මවලා පෙන්නවා. නමුත් යම්කිසි දවසක මේ වෙන්නේ මොකක්ද කියලා මම දැනගත්තට පස්සේ එදායින් පස්සේ කවදාවත් අර බිත්තියේ හොල්මන් නැති වුණාද? නැහැ. ඒ හෙවණැල්ල අදටත් තියෙන. අදටත් ඒ ජනේලේ ඒ හෙවණැලි ඔබට බලා ගන්න පුළුවන්. අදටත් ඒ වීදි ලාම්පුව ඒ විදිහටම තියෙනවා.
අදටත් ඒ කාමරේ ඒ ඇඳ ඒ විදිහටම තියෙනවා. නමුත් එක දෙයක් නෑ. මොකක්ද නැත්තේ? අසහනේ නෑ. අසහනේ නෑ. මගේ හිතේ අසහනේ නෑ. ඒ අසහනේ නැති කරේ කොහොමද? නැති කරගත්තේ කොහොමද? ඒ වෙච්ච සිද්ධිය මම කියවගත්තා. එතන ඇත්තටම වුණේ මොකක්ද කියලා කියවගත්තා. මේකම තියෙනවා සුසන්ත මහත්මයා අරිය පරිේශන සූත්‍රයේ ගෞතම බුදුහාමුදුරුවෝ දේශනා කරන උන්වහන්සේ බෝධිසත්ව අවදී සත්‍ය ගවේෂණය කරන අවුරුදු 6 තුල උන්වහන්සේට කියනවා අහවල් කනත්තේ අහවල් සොහොනේ හොල්මන් ඉන්නවා. භයානක අමනුෂ්‍යෝ ඉන්නවා. මේක ඇත්තද කියලා ගවේෂණය කරන උන්වහන්සේ මහා රෑ ගිහිල්ලා මේ සොහොන්වල රෑ නිදා ගන්න. ඒතර උන්වහන්සේටත් ඒ වගේම හොල්මන් පේනවා. සද්ද ඇහෙනවා, රූප පේනවා. උන්වහන්සේ ගිහිල්ලා කල්පනා කරලා ගවේෂණය කරලා බලනවා මොකක්ද මේ සද්දේ? මොකක්ද මේ පෙනිච්ච රූපේ? එතකොට උන්වහන්සේට පේනවා මේ සද්දේ ඇවිල්ලා හරි තල්ලත්තකට බොරුළු වැටිලා. ඔව්. එහෙම නැත්තම් රිලවෙක් හරි මොකෙක් හරි සතෙක් කෑ ගහලා. එහෙම නැත්තම් මේ මොකක් හරි මීදුම. උන්වහන්සේ තේරුම් ගන්නවා හොල්මනක් විදිහට හොල්මන් වල සද්ද විදිහට මාව මේ බය කරේ වෙච්ච ස්වභාවික සංසිද්ධිය. ඒ සංසිද්ධිය කියවගන්න නැති තාක්කල් ඕනම බෝධිසත්වෙක්ව බය කරන්න පුළුවන්. නමුත් කවදා හරි දවසක අපි මේ සිද්ධ වෙන දේ අපි කියවගත්තොත් එදායින් එහාට අපේ අසහනේ අවසන් වෙනවා. ඉතින් ඒ නිසා තමයි බුදුරු හැමදාම මාර්ගයක් දේශනා කරේ. ඔබ මගෙන් ඇහුවේ අසහණයෙන් මිදෙන මාර්ගය මොකක්ද කියලා. වෙන කිසිම දෙයක් නෙමේ සුසන්ත මහත්මයා. ඔබේ හිත තමයි ඔබව බය කරන්නේ. ඔබ හිත ගැන නොදන්න තාක්කල්. හිත වැඩ කරන හැටි නොදන්න තාක්කල්. ඉතින් කවදා හරි දවසක ඔබ ඔය හිත වැඩ කරන විදිය ටිකින් ටික ගවේෂණය කළා විද්‍යාව පහල කරගත්තොත් හිත වැඩ කරන විදිය තේරුම් ගත්තොත් එදායින් පස්සේ ඔබට කවදාවත් අසහනයක් ඇති වෙන්නේ නැහැ. ඉතින් ඔය නිවන කියන්නේ මහා මැජික් එකක් නෙමෙයි. නිවන කියන්නේ මහා අද්භූත ධර්මයක් නෙමෙයි. නිවන කියන්නේ ප්‍රායෝගික සම්දිට්ටික විද්‍යාව පහළ වෙන ප්‍රමාණයට හිත නිවන දහමක්. හිත ගැන තේරුම් ගන්න ප්‍රමාණයට හිත නිවන දහමක් තමයි නිර්වාණය කියලා කියන්නේ. ඉතින් මාර්ගය මොකක්ද කියලා ඇහුවොත් බුදුවරු එතනදි දේශනා කරනවා සතිය කියලා වැඩපිළිවෙලා. ඒ තමයි අපි කොහොමද හිත ගවේෂණය කරගන්නේ? සතිමත් වෙන්න. බුදුරු කියනවා ඔබේ පවතින විඥානය පිළිබඳ දැනුවත් වෙන්න. එතන වෙන සිද්ධිය පිළිබඳ දැනුවත් වෙන්න. ඒක නිකන් හරියට මේ වගේ. මම උදාහරණයක් කියන්නම්. තාරකා විද්‍යාඥයෙක් ඉන්නවා. මේ තාරකා විද්‍යාඥයාට අවශ්‍ය වෙනවා අහසේ තියෙන තරුවක් නිරීක්ෂණය කරන්න. හරිද? දැන් තාරකා විද්‍යාඥයා හිටිය පළියට අහසේ තරු තිබුණු පළියට තාරකා විද්‍යාඥයෙක්ට ගැඹුරින් අහසේ තරුවක් අධ්‍යයනය කරන්න බෑ. එයාට යම්කිසි දෙයක් උපකරණයක් අවශ්‍ය වෙනවා. අපි ඒකට කියනවා දුරේක්ෂය කියලා. දුරේක්ෂයක් නැත්තම් තාරකා විද්‍යාඥයෙක් වුණත් තරුවක් කොච්චර කාලයක් අවුරුදු මිලියන ගාණක් අහසේ තිබුණත් අපිට ඒක ගවේෂණය කරලා අඳුන ගන්න බෑ. හැබැයි යම්කිසි තාරකා විද්‍යාඥයෙක්ට, ඒ කියන්නේ ඒ ප්‍රතිපත්තියේ හැසිරෙන පුද්ගලයෙක්ට දුරේක්ෂයක් හම්බ වුණොත් අන්න එදාට ඔහුට පුළුවන් ඒ තරුව ගැන අධ්‍යයනය කරලා දැනගන්න. සතිය කියන්නේ අර දුරේක්ෂය වගේ දෙයක්. ඔබ ඉන්නවා, ඔබේ හිත තියෙනවා. ඔබට උවමනාව තිබූ පළියට ඔබේ හිත එහෙම ගවේෂණය කරගන්න බෑ. ඔබට අවශ්‍යයි යම්කිසි වැඩපිළිවෙලක්. බුදුවරු ලෝකෙට ඇවිල්ලා ඒ වැඩපිළිවෙල තමයි අනාවරණය කරන්නේ සතිය. ඒක නිකන් හරියට දුරේක්ෂය වගේ. ඒ දුරේක්ෂය කොච්චර බලවත්ද? ඒ දුරේක්ෂය කොච්චර ප්‍රබලද? ඒ ප්‍රබලතාවයට සාපේක්ෂව ඔබට ඔබේ හිත විචිත්‍රවත්ව අධ්‍යයනය කරගන්න පුළුවන්. ඒ නිසා බුදුවරු සතර සතිපට්ඨානය කියලා වැඩපිළිවෙලක් යෝජනා කරා. ආරම්භකයෙක් ඉඳන් ආදුනිකයෙක්ගේ ඉඳන් ඉතාමත් දක්ෂ කෙනෙක් දක්වාම අද්දකින් බහුල කෙනෙක් දක්වාම කොහොමද සතිය වර්ධනය කරගන්නේ? කොහොමද මේ දුරේක්ෂයේ ප්‍රබලතාවය වර්ධනය කරගන්නේ කියලා ක්‍රමයක් ඉගැන්වුවා. ඉතින් කවුරු හරි කෙනෙක් ඒ දුරේක්ෂය තමා සතු කරගත්තොත්, ඒ සතිය තමා සතු කරගත්තොත් අන්න එදාට ඔහුටත් තමන්ගේ හිත කොයි වගේද කියලා බලා ගන්න පුළුවන්. හරි, බොහොම ස්තුතියි අපි සුවන් වංශ. දැන් මේ ගොඩක් පින් මම ඉතින් අපි හැරෙනවා මේ අපේ KP රාජා කුලසිංහ රාජා ලක්ෂ්මන් මහත්මයා වෙතට. මොකද දැන් මට මේ රාජා කුලසිංහ කියන නම පොඩ්ඩක් අර අපිත් එක හිතුවත් මහත්මිය කියන එතුමා නම තමයි වැඩිම කියවෙන්නේ. ඉතින් මේ අපේ සත්‍යා වීලෝක යුටියුබ් චැනල් කරා ප්‍රථම වතාවට තමයි මෙතුමා සහභාගී වෙන්නේ, සම්බන්ධ වෙන්නේ. ඉතින් මේ මම මෙතුමා ගන්න කැමති මේ නිවන් ලැබීමට නම් ධර්මයේ පිළිබඳ ලියවුණු පොතපත් පරිශීලනය කළ යුතුද? එහෙම නැත්නම් සද්ධර්ම ශ්‍රවණය කළ යුතුද? එහෙම නැත්නම් වෙනත් මාර්ගයක් තිබේද? බොහොම ස්තුතියි සුසන්ත මහත්තයා. අපේ ගෞරවනීය හාමුදුරන් වහන්සේ කිව්වා මේ අනුසෝතගාමි පටිසෝතගාමි. කියන්නේ කෙනෙක්
උඩුගම බලා යන එක සරල භාෂාවෙන් ගත්තාම. එතකොට පාලියෙන් කියුවාම අනුසෝතගාමි පටිසෝතගාමි. ඒ කියන්නේ ගඟක් ගලාගෙන යනවා සාගරයකට. මේ ගලාගෙන යන ආකාරයෙන් උඩුගම බලා යන. කියන්නේ ගඟේ උඩට පීනන එක. ඒක හරි අමාරු වැඩක්. දර භාග්‍යවතුන් වහන්සේ ලෝකෙට සම්මා සම්බුද්ධත්වයට පත් වෙන්නේ එතකොට උඩුගම බලා යන. ඒ උඩුගම බලා යනවායි කියන්නේ මෙතන මෞකුස බලා යනවා කියන එක. ඒ කියන්නේ මෞකුස. බුද්ධ ඉච්ඡන්තක අවස්ථාව. ඒතර බුද්ධ ඉච්ඡන්තක අවස්ථාව කියන්නේ මෞකුසෙන් ඉපදිලා උඩුකුරුව ඉන්න මාස තුන. අන්නේ උඩුකුරුව ඉන්න මාස තුන ප්‍රබස්ස මනසක් තියෙනවා. ඒ මනස කිරිට වෙලා නැහැ. එතකොට ඒ දරුවා දන්නේ නැහැ අම්මා කවුද තාත්තා කවුද මේ ලෝකය ගැන කිසි ප්‍රබාස්සරයි. ඒ කියන්නේ කිසිම දෙයක් නැහැ. ඉතින් එතන බුදුන් වහන්සේ පෙන්වන ඔන්න ප්‍රබාස්සර මනසක් තියෙනවා. මේ මනස උඩුකුරු ව ඉඳලා මාස 3ක් ඊට පස්සේ යටිකුරු වෙනවා. යටිකුරු වෙලා අර තීන කුණු කෑලි අරෝ මේවා එයා අරගෙන කටට දාගන්න. ඒ ස්වභාවය. දැන් ඔන්න අර ප්‍රබස්සර මනස කිලිටු වෙගෙන එන අවස්ථාව. එතකොට අපි කියනවා බහ තෝරනවා. ඒ බහ තෝරනවායි කියලා කියන්නේ පහ තෝරනවා. ඇහැට පේන දේවල්, කනට ඇහෙන ශබ්ද, දිවට දැනෙන රස, ශරීරයට ලැබෙන ස්පර්ශ, මේ නහයට දැනෙන ගඳ සුවඳ ඔන්න ගමේ ඒ තෝරන වෙලාව. එතකොට කියනවා බහ තෝරනවා. පහ තෝරනවා. එතකොට අම්මා ඔන්න අම්මා නිර්මාණය කරනවා ලෝකෙ. මේ පුතේ වගේ අම්මා, මේ පුතේ තාත්තා, මේ පුතේ එතකොට එයාගේ ආවේණික ආගම. එයා බෞද්ධ නම් බෞද්ධ, හින්දු නම් හින්දු, ඒ වෙනත් ආගමක නම් වෙනත් ආගම. අන්න මනසට දාන. එතෙන්ති භාග්‍යවතුන් වහන්සේ පෙන්නනවා අර ප්‍රබාස්සර මනස කිලුටු වෙන ආකාරය. දැන් ටික දැන් මේ කිලුටු වෙගෙන ඉන්නවා. එතකොට දැන් මේ අපි දැන් සුනීතට දේශනා කරන ධර්මයේ බලමු ඊළඟට. සුනීතට කියන භාග්‍යවතුන් වහන්සේ සුනීත ඔය වසුරුකද බිම තියන. ඔබ කැමතිද බුදුන් දකින්න? එතකොට දැන් සුනීත ගැන අපි උපේක්ෂාවෙන් බැලුවා. නගරේ ඉන්න වසුරුකදක් අරගෙන යන ළමයා ගැන අපිට පාසලේ ගැන්වල තිබුණා. නගරේ ඉන්න වසුරුකද අරගෙන යන ළමයා. අපි බොහෝම උපේක්ෂාවෙන් තමයි ඔහු දිහා බැලුවේ. නමුත් මීට වඩා ගැඹුරු අර්ථයක් එතන පෙන්වනවා. සුනීත නගරේ භවයේ නැමැති නගරේ වසුරු කඩක් අරගෙන යන ඔබ අපි එනේ මේ පංචස්කන්ධ. මෙන්න මේ වසුරු කඩ තියෙන මනසේ තියෙන වසුරු කඩ කර දැන් සුනීතක තියෙන කරේ මම නැමැති කක්ලිය එල්ලලදී මමත්වයේ තුල මේ සියලුම දේවල් තමාට ලැබිච්ච දේපල ඉදකඩම් යාන වාහන ගෙවල් දොරවල් දරු මේ සියලුම දේවල් තියෙන්නේ මනස. දැන් මනස තියෙන වසුරුකඩ කරට ගත්ත සුනීතට කියනවා සුනීතෝයි වසුරුකඩ දින තියෙනවා. ඔබ කැමතිද දකින්න? මේ වසුරුකඩ දින තියෙනවත් එක්කම සුනීත බුදුන් දකින්න. ඒ කියන්නේ නිවන් මාර්ගයට පැමිණ. එතකොට පිළිවත්දී මේ ධර්මයේ දැන් තියෙනවා. මේක වෙලා තියෙන්නේ හින්දු දහම් ආගම් මත එක්ක මේක පටලැවිලා. එතකොට භාග්‍යවතුන් වහන්සේගේ දේශනය කියන්නේ සතර අපාය. ඒ කියන්නේ බුදුන් වහන්සේ යම් කිසි දෙයක් පෙන්වුවා නම් කිව්වනේ ඒක වෙලාවෙන් පෙන්වනවා. සතර අපාය යනු කිමෙක්ද? උපත, විපත, ලෙඩවීම, වයසට යන. එතකොට ඉන්නේ අපාය. මෙතනින් නිදහස් වෙන්න භාග්‍යවතුන් වහන්සේ ශ්‍රී සද්ධර්මයේ දේශනා කරනවා. මේ ශ්‍රී සද්ධර්මයේ ශ්‍රවණය කළා මේ මිනිස්සෙක් වෙච්ච වෙලාවේ අසකනනාසී දිව ශරීරයේ මනස හරියාකාරව තියෙන පිටතු වෙලාවක මෙන්න මේ ශ්‍රී සද්ධර්මයේ අහලා ඔබට නිවන් දැකිය හැක කියන පණිවිඩය තමයි මේ දෙන්නේ. ඒ කියන්නේ මේක පස්සට දාන්න බෑ. පස්සට දාපු ගමන්ම නැවත භවයට අහුනේ. ආයි දැන් මෙතන ධර්මවලෝ පෝෂණය කරලා ඉන්න ඔබ දැන් මැරිලා ගිහිල්ලා ආයි ඒ ඔබගේ දරුවෝ නෙමෙයි මේ භවයේ දරුවෝ නෙමෙයි ඊළඟ භවයේ දරුවෝ. ඒ දරුවෝ තමයි ඔබේ දරුවෝ. දැන් මේ දරුවෝ නැහැ. ඒක මතකයක් නැහැ.
ඊළඟ භවයල්වා එපාර ඊළඟ භවයේ ඒ දරුවන්ට උගන්වනවා ඔන්න කරලා එතෙන්නුත් යනවා. මේ දිගට දිගට යනවද මෙන්න මේ මිනිස්සෙක් වෙච්ච වෙලාවේ නැවත සතර අපායට නොවැටි නිවන් අවබෝධ කරගන්නවද කියන එක තමයි අපිට ඔබලින් අහන්න තියෙන්නේ. එහෙනම් මේක පහු කරන්න බෑ. පහු කරන්න බැරි හේතුව අසුරු සැනක් ගහන ශරණයක්වත් භවය වර්ණනා කරන්නේ නැති වුණා බුදුන් වහන්සේගේ ධර්මය. එතකොට අසුරු සැනක් ගහනවා කියන්නේ හෙන හරක් ගහනකොට ඒ ගහන විදුලිය පවතින්නේ නැති වුණා. ඒ ඉදිරිය ශනිකින් යනවා. අන්න ඒ තරම් නම් මේ භවය වර්ණනා කරන්නේ මේ ඉපදීපදී යන භවය. එහෙමනම් මේක මිනිස්සෙක් වෙච්ච වෙලාවේ මෙන්න මේ සී සද්ධර්මයේ ශ්‍රවණය කරලා නිවන් අවබෝධ කරගන්න. එතකොට හින්දු ධර්මය පෙන්වනවා අපාය. තිරිසන්, പ്രേත, නරක, අසුර. එතකොට ඒක දැන් තිරිසන් අපාය පෙන්න තියෙනවා. අනිත් අපාය වල තුන පොළොව යට තියෙනවා කියලා තමයි කියන්නේ. ඒක පින්නොත් හින්දු ධර්මය. මේ බුදුන් වහන්සේගේ ධර්මයට අදාළ නැහැ ඒක. ඉතින් මේක අර කිරි දියරයි එකතු වෙලා තියෙනවා. මේ කිරි ටික ගන්න ප්‍රඥාවන්තයා ඒක උපමාවක් වශයෙන් පෙන්වනු ලෝකෙ ඉන්න සතෙක් මේ ස්වර්ණහංසයා. එයාට කිරි දියරයි දුන්නහම කිරි බොනවා දියරේ තුරේ. ඒ වගේම ප්‍රඥාවන්තයා විසින් මේ සම්මා සම්බුදුරේ දේශනා කරපු ධර්මයේ අර මිත්‍යා දෘෂ්ටියෙන් වෙන් කළා අර නිවන් මාර්ගය අරගෙන ඔහු නිවන් අවබෝධ කරගන්න. එතකොට දැන් මෙතන තවත් පැත්තකින් කියනවා උපජ්ජිත්වා නිරුජ්ජන්ති. උපජ්ජිත්වා නිරුජ්ජන්ති කියන්නේ ඇති වෙනම තැනම නැති වෙනවා. ඒ තථාගත දර්ශනය. උත්පත්ති තිති බංග ඇතිවීම පැවතීම නැතිවීම. ඒක ඇවිල්ලා හිඳු ගහම. දැන් දෙක එකට සංකලනය කරලා කරගත්ත ගමන්ම නිවන් මාර්ගය වැහෙනවා, මිත්‍යාවේ දොර ඇරෙනවා. එහෙමනම් දැන් කාලය මේ තාක්ෂණ යුගයේ මේ තාක්ෂණ යුගයක් එක්කම ලෝකෙට යන්නේ බෞද්ධයන්. එන ශ්‍රී ලංකා දීපය තමයි මේ ධර්ම දීපය නැවත මේ දහම් මුල්පත ශ්‍රී ලංකාව මුළු ලෝකෙටම මේ අවශ්‍ය කරන ශ්‍රී සද්ධර්මය මේ ශ්‍රී ලංකා දීපය විවෘත වෙන බව මම කියන්න කැමතියි. බොහොම ස්තුතියි. මේ අපේ ස්වනවස්ස දැන් මේ ඔබ වහන්සේට මේකට තව එකතු කරන්න පුළුවන් නම් කොහොමද කියන එක දැන් මෙතන يعني මත දෙකක් වගේ යන වගේ දෙන්නා මට. මෙහෙමයි ඒක ඒකේ එතුමාගේ මතය ඒක එතුමාගේ මතයට මම ගරු කරනවා. මම හිතන්නේ මම මෙතන උත්සාහ කරන්නේ ඔයගොල්ලෝ දන්නවනේ මම කොහොමත් ඒක මතයන් එක මට ගැටලුවක් නැහැ. මං අවශ්‍ය මං හිතුවේ මට අවශ්‍ය වෙන්නේ මිනිස්සු කොහොමද හිත කියව ගන්න ඕනේ සතිමත් වෙන්න ඕනේ කියන එක කතා කරන්න. මොකද අවසානයේදී අපි මොන දේවල් කතා කරත් මොන දේවල් කිව්වත් අපිට මේ මොහොතේ පවතින දුකක් තියෙනවා. මේ මොහොතේ පවතින දුකට පීලයක් තමයි මිනිස්සු හොයන්නේ. එතකොට ඒක කොහොමද කරගන්නේ කියන එක දන්නේ නැතුව වෙන දේවල් වැඩක් නැහැනේ. එතකොට බුදුහාමුදුරුවන්ගේ ඒ උගන්නන සතිමත් වීමේ වැඩපිළිවෙල අපි තේරුම් ගන්න ඕනේ කොහොමද අපි කරන්නේ කියලා. එතනදී මම දකින දේ තමයි පුද්ගලයෙක්ට සතිය කියන එක තේරුම් ගන්න මුලින්ම සතිය කියන එකේ අවබෝධය තේරුම් ගන්න ඕනේ. සතිය කියන්නේ ඇත්තට මොකක්ද? දැන් මම යෝජනා කරනවා දැන් උදාහරණයක් විතර දැන් මේ මංගාව මේ තියෙනවා මේ දෙන ඉස්සරහා ලේන්සුවක්. හරි. මේ ලේන්සුව දිහා මම ඕගලන්ට බලන්න කියනවා. මේ ලේන්සුව දිහා හොඳට බලන්න මේක ලේන්සුවක් කියලා නම් කරන්න නැතුව. මේක ලේන්සුවක් කියලා නම් කරන්න නැතුව. අපිට මේ විදිහට බලන්න පුළුවන්. හරි. මම මේකට කියනවා සෝබා දහමේ භාෂාව ඉගෙන ගන්නවා කියලා. ඒ කියන්නේ ඔගොල්ලෝ දන්නවා හරි ප්‍රසිද්ධ අදහස් තියෙනවා මේ ඒක ඒ අදහස් හරි ලස්සනයි. ඒවා හරිම කලාත්මකයි. ඒ තමයි මේ නිවන් දැකපු කෙනා සෝබා දහමට එකතු වෙනවා. නිවන් දැකපු කෙනා සෝබා දහමේ කොටසක් බවට පත් වෙනවා. එතකොට අපි සෝබා දහමේ කොටසක් වෙනවා නම් අපි සෝබා දහමට එකතු වෙනවා නම් සෝබා දහමේ තියෙන නයිසાર્ගික ආවේනික ලක්ෂණ අපේ තුල තියෙන්න ඕනේ. හරි. එහෙනම් සෝබා දහමේ කතා කරන භාෂාවෙන් අපි කතා කරන්න ඕනේ. එතකොට අපි සෝබා දහමට එකතු වුණාද නැද්ද කියන එක ගැන අපිට හොයාගන්න පුළුවන් ප්‍රධානම දේ තමයි සෝබා දහම කතා කරන භාෂාව අපි කතා කරනවද? හිතන්න කවුරු හරි කෙනෙක් ලංකාවට එනවා. සුද්දෙක් ලංකාවට ඇවිල්ලා ඔහු මේ සිංහල සමාජයට හැඩ ගැසුණාද කියන එකේ ප්‍රධාන ලක්ෂණයක් තමයි ඔහු සිංහල කතා කරන එක.
පැහැදිලිද? දැන් ඔය ඔගොල් අහලා ඇති මෙහෙම කතාවක්. ඔය මහින්දාගමණයෙන් පස්සේ දේවානම්පියතිස්ස රජුරෝ මිහිඳු මහරහතන් වහන්සේට කාල ප්‍රාසාදය කියලා මට මතක හැටියට ආරාම සංකීර්ණයක් හදලා ඒක පූජා කරලා ඊට පස්සේ මිහිඳු මහරහතන් වහන්සේගෙන් අහනවා, දැන් ලක්දිව බුද්ධ ශාසනය පිහිටුවාද ස්වාමීනි? ලක්දිව බුද්ධ ශාසනය පිහිටුණාද? එතකොට මහින්ද මහරහතන් වහන්සේ මිහිඳු මහරහතන් වහන්සේ කියනවා නැහැ, රජුමනි නැහැ. කවුරු හරි කවදා හරි දවසක මේ මාතෘ භාෂාවෙන් මව් භාෂාවෙන් ධර්මය අවබෝධ කරලා ඒ ධර්මය දේශනා කරන්න පටන් ගන්න යම් දවසකද එදා තමයි ලක්දිව බුද්ධ ශාසනය පිහිටුනේ කියලා. මේක හරි ලස්සන කතාවක්. ඒකෙන් අදහස් වෙන්නේ යම්කිසි ස්ථානයක පිහිටීම, මුල් ඇදීම කියන එකේ ප්‍රධානම සාධකයක් තමයි මව් භාෂාව කියන එක. එයා කතා කරන භාෂාව කියන්නේ. හරි. දැන් මම උදාහරණයක් කියන්නම්. අපි කොහොමද කෙනෙක්ගේ මව් භාෂාව තීරණය කරන්නේ? දැන් මම ඔගොල්ලෝ සමහර අය දන්නවා මම ඉංග්‍රීසියෙන් තමයි මුලින්ම ධර්මයේ දේශනා කරේ. හරිද? යමෙක් ඉංග්‍රීසියෙන් කතා කරන්න පුළුවන්. ඉංග්‍රීසියෙන් කතා කළ පමණින් කෙනෙක්ගේ මව් භාෂාව ඉංග්‍රීසි වෙන්නේ නැහැ. කෙනෙක්ගේ මව් භාෂාව තීරණය වෙන්නේ කොහොමද කියලා දන්නවද? අපි හිතන්නේ මොන භාෂාවෙන්ද කියලා බලන්න ඕනේ. අපි කතා කරන්නේ නෙමෙයි. අපේ චින්තනය, මේ ඇතුලේ තියෙන චින්තන ධාරාව, ඇතුලේ තියෙන කතාබහ යන්නේ මොන භාෂාවෙන්ද? ඔයා සමහරවිට සිංහල කතා කරනවා වෙන්න පුළුවන්. නමුත් ඔයාගේ ඇතුලේ කතාබහ දෙමළෙන් නම් යන්නේ, ඔයාගේ මව් භාෂාව දෙමළ. මම සිංහල කතා කරනවා වෙන්න පුළුවන්. මගේ ඇතුලේ කතාබහ ඉංග්‍රීසියෙන් නම් යන්නේ, මගේ මව් භාෂාව ඉංග්‍රීසි. මේ ඇතුලේ කතාබහ යන භාෂාව මොකක්ද? ඒක තමයි අපේ මව් භාෂාව බවට පත් වෙන්නේ. ඒ වගේම තමයි අපි සෝබාදහමේ කොටසක් බවට පත් වුණාද ස්වාමීනි කියලා මගෙන් ඇහුවොත් කවුරු හරි, හරි ස්වාමීනි මම දැන් ධර්මයේ හැදෑරුවා, දැන් මා සෝබාදහමේ කොටසක් බවට පත් වුණාද කියලා ඇහුවොත් මම කියනවා එහෙම වෙන්නේ නැහැ, ඔබේ මව් භාෂාව සෝබාදහමේ භාෂාව වුණාද කියලා බලන්න කියලා. දැන් සෝබාදහමේ භාෂාව මොකද්ද? මොකක් සෝබාදහම? ඔබ හිතන්නේ මේ මේ සෝබාදහමේ කොටසක් නෙමේ ගහ? මේ ගහ කතා කරන්නේ මොන භාෂාවෙන්? දැන් ඔයා මේ ගහ දිහා බලලා යමක් හිතන්නකෝ. ඒ විදිහටම හිතන්නකෝ, මේ ගහ ඔයා දිහා බලලා යමක් හිතනවා කියලා. අන්න මේ විදිහට තමයි හිතන්නේ. මම කිව්වේ මේ දිහා බලන් ඉන්න නම් කරන්න නැතුව කියලා. අර ප්‍රබස්සර මනස කියන්නේ මේ දිහා බලන් ඉන්න නම් කරන්න නැතුව කියලා. පැහැදිලිද? එතකොට ගැඹුරු කතාවක්. අන්න ඒක තමයි සෝබා දහමේ භාෂාව. යමෙක්ට සතිමත් වීමේ පියෝ ෆෝම් එක කියන්නේ පොඩ්ඩක් අපේ සවනස දැන් ගොඩක් අයට මේ දැනුවත් නොවෙන්න පුළුවන්. ඔව් පොඩ්ඩක් එතන පොඩ්ඩක් අර අපි තීරණ භාෂාවෙම පොඩ්ඩක් දැන් මේ මම මේ පොඩ්ඩක් සමාවෙන්න. කමක් නැහැ. දැන් මේ මේ උන්වහන්සේ කියන්නේ ඒ උන්වහන්සේ ප්‍රත්‍යක්ෂ කරගත්තු ආකාරයට. මම කියන්නේ මම ප්‍රත්‍යක්ෂ කළා මේ ධර්ම මාර්ගය. එතකොට තව තව කෙනෙකුට එක එක විදි මාර්ග තියෙනවා. මේ තොටුපළවල් කීපයක් තියෙනවා. හැබැයි යන්නේ එකම තැනකට. හොඳයි. අපි සවනස. එතකොට දැන් මම හැමතිස්සෙම කියන දන්නේ මම කාත් එක්කවත් විවාද කරන්න අවශ්‍යතාවයක් නැහැ. නෑ. කියන්නේ මොකද අපි අවසානයේදී අපිට සෝබා දහමේ භාෂාව පුළුවන් නම් අපි සෝබා දහමේ කොටසක් බවට පත් වෙනවා. එතකොට දැන් ඔයා කිව්ව මේක සමහරට කෙනෙක්ට තේරෙන්නේ නැතු වෙන්න පුළුවන් කියලා. ඔව් මට ඒක තේරුන්නේ නැහැ සමහරට. ඔව් ඒක හොඳයි. දැන් මේ ගහ අපි දන්නෝ මේක ගහක් කියලා. හරිද? ඔයා හිතනවද මේ ගහ දන්නවයි කියලා එයා ගහක් කියලා? නෑ. මේ ගහ සමහර විට මේ නිවසේ අයිතිකාර මහත්මයා දන්නව ඇති මේකේ වයස සමහරට මාස 4ක් කියමුකෝ. මේ ගහ දන්නවද මේ ගහට මාස 4ක් කියලා? නෑ. හරිද? අන්න ඒක තමයි පියෝ සතිය කියන්නේ. හරිද? අපි අපේ හිත දිහා බලනකොට හිත දිහා බලන කෙනෙක් හැබැයි වරදව වටහා ගන්න එපා. මේකේ තියෙනවා විවිධ අධ්‍යයන ගණනාවක්. සතිමත් වීම කියන වැඩපිළිවෙල, දැන් මයින්ඩ්ෆුල්නස් කියන්නේ එකක්, විපස්සනාව කියන්නේ තව එකක්. සතිමත් වීම කියන්නේ එකක්, විපස්සනාව කියන්නේ තව එකක්. විපස්සනාව කියන බ්‍රෝඩ් පළල් වැඩපිළිවෙල තුල සතිමත් වීම කියන්නේ එක කොටසක්. හරි? විපස්සනාව කියන යෝද වැඩපිළිවෙල තුල සතිමත් වීම කියන්නේ එක කොටසක්. විපස්සනාව ආරම්භ කරනකොට විපස්සනාව ආරම්භයේදී සතියට විතරක් තනියම පිහිටන්න බෑ. ඒක තේරෙන්නේ නැහැ. ඒක තමයි ඔයා කිව්වේ මේ කීප එක තේරෙන්නේ නැහැ කියලා මිනිස්සුන්ට. ඒක තේරෙන්නේ නැහැ. විපස්සනාව ආරම්භයේදී සතිය පිහිටන්නේ මානසිකාර්ය කියන සාධකයක් එක්ක.
හමරට ඒ වචනෙත් සමහරයට තේරෙන්නේ නැති වෙන්න පුළුවන්. ඒ කියන්නේ අපිට මේකේ විශ්ලේෂණයක් තියෙනවා. මේක වෙන්නේ කොහොමද? මේක වෙන්නේ කොහොමද? දැන් මම අර කිව්වේ මම පොඩි කාලේ එතනදී මම කරේ විශ්ලේෂණාත්මක සතිමත් වීමක්. මගේ කාමරේ මම දකිනවා හෙවණැලි ටිකක් මං හොල්මන් විදිහට බලනවා. හරි? ඊපස්සේ මම එළියට ගිහිල්ලා බලලා දකිනවා නෑ මේ තියෙන කෙහෙල් ගස් ටිකක් නෑ මේ තියෙන ආලෝකයක් මේ තියෙන ප්‍රතිබිම්බයක් මිසක් මෙතන හොල්මන් නෑ. ආර්ය පරිශන සූත්‍රයේ ගෞතම බුදුහාමුදුරුව බෝධිසත්ව කාලේ කලේ උන්වහන්සේට කියනවා මෙතන හොල්මන් ඉන්නවා මේ කනත්තේ. උන්වහන්සේ ගිහිල්ලා බලනවා නෑ මේ තල්ලත්තට බොරළු වැටිලා මේ ඇවිල්ලා මීදුම. එතනත් යම්කිසි සතියක් තියෙනවා. නමුත් පියෝ සතිය නෙමෙයි. එතන තියෙන විශ්ලේෂණාත්මක සතියක්. සතිය ප්ලස් විශ්ලේෂණය. ඒ විශ්ලේෂණය කියන කොටස ඇති වෙන්නේ මනස මානසිකාර්යය කියලා සංස්කාරයක් තියෙනවා. මේ මනසේ ස්වභාවයක් තියෙනවා. සතිය කියන්නේත් මනසේ ස්වභාවයක්. මානසිකාර්යය කියන්නේ සතිය ස්වභාවය. මනසේ ස්වභාවය. නාම රූප නාම ධර්මයක්. නාම ධර්මයක්. හරි. එතකොට මේ සතියයි මානසිකාර්යයයි එකතු වුණාම එතන තියෙනවා විශ්ලේෂණාත්මක සතියක්. ඕක ඔය දේශකයේ ගොඩ දෙනෙක් කියන ආයාස සිහිය කියලා. ආයාස සිහිය කියලා. එතකොට විපස්සනාව යමෙක් පටන් ගන්න ඕනේ එතනින් තමයි. ආදුනිකයෙක් එතනින් තමයි පටන් ගන්න. හරි. මුලින් ඔබ කරන්න ඕනේ ඔබ මේකට ආදුනික නම් ඒ මනසේ වෙන සිද්ධාන්තය දිහා අර විදිහට සෝබා දහමෙන් භාෂාවෙන් බලන්න ඔබට බෑ. ඒක වෙන්නේ නෑ බොහෝ විට. හරිද? යම් කිසි වෙලාවක ඒවල අර රූපයන් පේනවා. හරි. නමුත් ඒක තුල සතිමත් වෙන කාටවත් බෑ. එතකොට යා මුලින් කිසිම ගැටලුවක් නෑ. විශ්ලේෂණාත්මක සතිමත් වීම කරාට කිසිම ගැටලුවක් නෑ. මොකක්ද මෙහෙම සිද්ධ වෙන්නේ? මම උදාහරණයක් කියන්න. දැන් මේ ආදුනික ධර්ම ගවේෂකයෙක් තුල ද්වේෂය ඇති වෙනවා. එයාගේ හිත පිච්චෙන්න ගන්නවා මොකක් හරි හේතුවක් උඩ. එයාගේ හිතන්නේ එයාගේ වයිෆ් කරපු දෙයක් නැත්නම් හස්බන්ඩ් කරපු දෙයක් නිසා කේන්ති ගිහිල්ලා. මේ වෙලාවේ විශ්ලේෂණාත්මක සතිය පිහිටෙව්වොත් එයාට බලන්න පුළුවන් මෙන්න මේ විදිහට හිත දිහා. මට උදාහරණයක් විදිහට හිතන්න වයිෆ් උදේට කෑම උයලා නැහැ. නැත්තම් මෙයා වැඩ ඇරිලා ගෙදර එනකොට රෑට කෑම හදලා නැහැ. දැන් මේ මහත්තයාට හොඳටම කේන්ති. බඩගින්නේ ඇවිල්ලා ගෙදර නොන කෑම උයලා නැහැ. දැන් එයාට කල්පනා කරලා බලන්න පුළුවන් මට ඇත්තටම කේන්ති ගියේ, හරිද? මට ඇත්තටම මේ මාව මේ වෙලේ පිච්චෙන්නේ මගේ නෝනා මම ගෙදර එනකොට රෑ කෑම හදපු නැති නිසාද? එහෙම නැත්තම් මම මහන්සි වෙලා ගෙදර එනකොට නෝනා කෑම හදලා තියෙන්න ඕනේ කියලා බලාපොරොත්තුවක් මම දැඩිව දාගෙන ඉන්න නිසාද? එහෙමයි. පැහැදිලිද? තේරෙනවද? දැන් මමනේ ගෙදර එන්නේ බලා මහන්සි වෙලා ඇවිල්ලා මට කෑම තියෙන්න ඕනේ කියලා. ඕක මගේ නෝනා දන්නේ නැහැ නේ. ඔව්. නෝනා දන්නේ නැහැ නේ. නෝනා ගෙදර නේ ඉන්නේ. හරිද? මම තමයි මහන්සි වෙලා බඩගින්න එන්නේ. මම තමයි ඔළුවෙන් හදාගන්නේ කොහොම හරි රැට කෑම තියෙන්නම ඕනේ කියලා. මම ගෙදරට ආපුවම මම තමයි දකින්නේ කෑම නැහැ කියලා. එතකොට විශ්ලේෂණාත්මක සතියෙන් ඒ දිහා බලන කෙනෙක්ට පේනවා ඇත්තටම මට කේන්ති ගියේ නෝනා කෑම හදලා තිබුණ නැති නිසා නෙමෙයි. මම ගෙදර එනකොට නෝනා කෑම හදලා තියෙන්න ඕනේ කියලා දැඩි බලාපොරොත්තුවක් මගේ හිත තුල තිබුණ නිසා. පැහැදිලිද? එතකොට ඒ පුද්ගලයාට පුළුවන් ඒ තේරුම් ගැනීම කරපු මොහොතේ ඉඳන් සම්දිට්ටික ඔයා දකින්න ඔයාගේ කේන්තිය මෙහෙම නිකාර සෝඩා බෝතලේ කැඩුවා වගේ අඩු වෙනවා කියලා. පැහැදිලිද? සෝඩා බෝතලේ කැඩුවා වගේ අඩු වෙනවා. හරි? එතකොට දැන් කෙනෙක් අහන්න පුළුවන් ආ ඕකද බුද්ධහගමේ කියන නිවීම කියලා. ඔබ හිතන්නේ මොකද? ඕකද නිවීම? ඒක නෙමෙයි මේ ඒක නෙමෙයි බුදුදහමේ කියන নিরপেক্ষ නිවීම. හැබැයි ඒක අවශ්‍ය නැද්ද? ඒකත් අවශ්‍යයි. මොකද මං කිව්වේ විපස්සනාව කියන්නේ බ්‍රෝඩ් එකක්, පළල් එකක්. විපස්සනාව කියන්නේ හරියට ජාතික රෝහලක් වගේ එකක්. ජාතික රෝහලේ තියෙන්නේ සර්ජරි කරන මේ සර්ජන් රූම් එක විතරක් නෙමෙයි. ශල්‍යාගාරයේ විතරක් නෙමෙයි ජාතික රෝහලේ තියෙන්නේ. ජාතික රෝහලේ OPD එකෙන් පටන් ගන්න. OPD එකේ මිනිස්සු නවත්ත ගන්න නැහැ. OPD එකේ කරන්නේ බාහිර රෝගී ප්‍රතිකාර අංශය. එළියෙන් එන මිනිසුන්ට බෙහෙත් දීලා යවනවා. මේ විපස්සනා මාර්ගයේ එහෙම කොටසකුත් තියෙනවා. OPD එකකුත් තියෙනවා. එළියෙන් එන එකට බෙහෙත් දීලා යවන කොටසකුත් තියෙනවා. ඊට පස්සේ තියෙනවා සාමාන්‍ය වාට්ටු තියෙනවා. ඒ වාට්ටුවට රෝගිය ඇතුළත් කරගෙන ලියාපදිංචි කරනවා. ඊළඟට දෙනවා ශල්‍ය වාට්ටු තියෙනවා. ශල්‍ය කර්මය කරනවා නම් සාමාන්‍ය වාට්ටුවේ තියන්නේ ශල්‍ය වාට්ටුවට ගන්නවා. ඊට පස්සේ ශල්‍ය කර්මය හැබැයි කරන්න බෑ ශල්‍ය වාට්ටුවේ. එයාව ගන්න ඕනේ ශල්‍යාගාරයට. ඒකත් ජාතික රෝහලේ තියෙනවා. ශල්‍යාගාරයේ ශල්‍ය කර්මය කරාට පස්සේ දිගටම ඕකේ තියාගන්න නෑ. ඊට පස්සේ දානවා ICU එකට. හරිද? ඒකත් ජාතික රෝහලේ තියෙනවා. විපස්සනාව කියන්නේ ඒ වගේ එකක්. විවිධ මානසික තලවල ඉන්න විවිධ මානසික ස්වභාවයන්වල ඉන්න මිනිස්සයාට හැමෝටම මේ විපස්සනාව තුළ ප්‍රතිකාර පවතින. හරිද?
නමුත් එතකොට OPD ගිහිල්ලා බෙහෙත් ගත්ත එකෙක් කිව්වොත් හරි මම ලෙඩේ හොඳ කරගත්තා කියලා නිර්වාණ මාර්ගයේදී එයා ඉන්නේ මනෝබ්‍රාන්තියක. සාමාන්‍ය වාට්ටුවකට ඇතුල් වෙලා හරි මම ලෙඩේ සනීප කරගත්තා කියලා කෙනෙක් හිතුවොත් නිර්වාණ මාර්ගය තුල එයා ඉන්නේ මනෝබ්‍රාන්තියක. ශල්‍ය වාට්ටුවට ගිහිල්ලා හරි මම ලෙඩේ සනීප කරගත්තා කියලා හිතුවොත් නිර්වාණ මාර්ගය තුල ඉන්නේ එයා මනෝබ්‍රාන්තියක. අද සමාජයේ බහුතරයක් මම කියන්නේ මේ ආදුනිකයෝ නෙමෙයි මේ මාර්ගයේ ගිය ගොඩ දෙනෙක් ඔය වගේ මනෝබ්‍රාන්තිවල හිර වෙලා ඉන්නවා. ඒ හේතුව තමයි අර මම කියපු පියෝ සිහිය ප්ලස් මානසිකාරය එකතු වෙච්ච ආයාස සිහිය තුල ගොඩනගාගත්ත නිවීමක් තුල උන් සැතපීලා ඉන්නවා. අර ගෙදරගේ හවසට එනකොට නෝනා බත් එක උයලා නැහැ. ආ මං මේ බලාපොරොත්තුවක් දාගත්ත හින්දා තමයි මේක උනේ කියලා හිතලා හිත නිවා ගන්නවා. මම කියන්නේ ඒ චින්තනයේට සාපේක්ෂව යාගේ නිවීම කියලා. ආ මේක බලාපොරොත්තුව මා තුල තිබුණා කියන චින්තනේ. ඒ චින්තනයේට සාපේක්ෂයි නිවීම. බුදුවරු දේශනා කරන නිවීම নিরপেক্ষයි. ඒක කිසිම චින්තනයකට අදාළ නැහැ. එතන තියෙන සම්පූර්ණයෙන්ම සබාදම. දැන් මේ ගහ නිවිලා ඉන්නේ. මේ ගහ නිවිලා ඉන්නේ හැම චින්තනයක් දාලාද? නැහැ. හරිද? හැබැයි මේ ගහ මේ සබාදහමේ නිවීමටපත් වෙන්න අර OPD එක හරහා කෙනෙක් එන්න ඕනේ. ඒක නැහැයි කියලා කියන්නේ මම. පැහැදිලිද? ඒක මම නැහැයි කියලා කියන්නේ නැහැ. නමුත් පරම නිවීම මොකක්ද කියන එක ගැන පොඩි ඉවක් හරි තියෙන්නත් ඕනේ. එහෙම නැති වුණොත් OPD මනෝබ්‍රාන්ති වලට අහු වෙනවා. පැහැදිලිද? ඒ වගේ මනෝබ්‍රාන්ති වලට අහු වෙනවා. ඒ නිසා මම විශ්වාස කරනවා මේකෙන් ඕගලන්ට යන්න ඕන ස්වභාවය කොයි වගේද කියලා යම්කිසි දල අවබෝධයක් ගන්න පුළුවන් වෙන්නේ නැති කි. හොඳයි. සවස ගොඩක් ස්තුතියි. ගොඩක් පිං. ඊළඟටම අපි දැන් මේ අපි ලක්ෂ්මන් මහත්මයා. ඔබතුමාත් මේ OPD මනෝබ්‍රාන්තියකට අහු වෙලාද? මම හදන්නේ අවුලන්න මම. නෑ මම බැලුවේ. නෑ අවුලන්න ඕනේ නේ. අවුලන්න තුබි. අවුලන්නේ අවුලවම තමයි මේවායි තියෙන දේවල් සමාජයට යන්නේ සමාජගතයි. එතකොට දැන් ඔබතුමා අහන්නේ මොකද්ද? නෑ මම මට කම තිබ්බේ. දැන් සුවන්වාසයේ කිව්වේ දැන් ජාතික රෝහලක් වගේනේ මේ දැන් ඔය කියන මේ අපේ විපස්සනාව. එතකොට ඒකේ තියෙනවා යම් යම් පියවරවල් අර එක එක සල්ලේ කර්ම වාට්ටෝ OPD එක එක බෙහෙත් ගැනීම තුණ්ඩු ඊට පස්සේ ඒක ඒවා නිකන් අර පියවරෙන් පියවර යන ඒවානේ. දැන් ඔබතුමා කොහේ හරි ගිහිල්ලා හිරවිච්ච තැනක්ද තියෙන්නේ නැත්තම්? මෙහෙම. ආ අපි එතනට නොගින් අපි මාතුකාට යන්නේ. මේ හිර වෙන්න අවශ්‍ය වෙන්නේ නැහැ නියුනහම. දැන් මේ ගහයි මමයි අතර වෙනසක් නැහැ. හැබැයි මම එහෙම කිව්වහම සමාජය කියන මොන විකාරද මේ දොරවන්නේ කියලා නේ. දැන් මේ ගහයි මගේ අතර තියෙන වෙනස මොකක්ද? ඇත්තටම කියනවා නම් ඒක මට වචන වලින් කියන්න බැහැ. ඒ කියන්නේ ඇත්ත මෙතන වචන නැහැ. එතකොට දැන් අපි සිද්ධාර්ථ කුමාරයෝ එතකොට දැන් ආලාර කාලාම උද්දකරාම පුත්‍ර මම බෞද්ධ පැත්තට යනවා මේ ගවේෂණ මාර්ගයට යනවා. එතකොට අපි එතුමා ගවේෂණය කරමුකෝ බලන්න. එතකොට අවුරුදු 29ක් ශරීර සැප දුන්නා. අවුරුදු 6ක් ශරීර දුක දුන්නා. එතකොට ඊට කලින් ආලාර කාලාම උද්දකරාම පුත්‍රලාගෙන් ධර්ම විශ්වනේ ධර්ම ඒගොල්ලන් ඉගෙන ගත්තා. ඉගෙන ගන්න අවසානයේ අහන්නේ මම ඔබගේ ධර්මයේ ඉගෙන ගන්න අවසානයි. මෙතන ජාති ජරා මරණ වියාදි නැද්ද? තියෙනවා. මේක තියෙනවනම් මේක නැත්තනම් මට පෙන්නන්න. එදා ඒ සමාජයේ දැනගෙන දැකලා තිබුණේ නැහැ මේක නැති තරම්. එතකොට ඇවිල්ලා ඊට පස්සේනේ දුෂ්කරක්‍රියා කළා එතනත් තමයි ශරීරය වැහැරුණා මිසක් සත්‍ය අවබෝධයට එන්න බැරුණානේ. සම්මා සම්බුද්ධත්වයට එන්න බැරුණා. එතකොට ඒකත් අත්හැරලා තමයි ශරීරයට යම් ධර්මකට ආහාර අරගෙන බාහිර ලෝකී ගවේෂණය සම්පූර්ණ නතර කරනවානේ. බාහිර ලෝකී ගවේෂණය සම්පූර්ණ නතර කළා තමා තුළට හැරෙන්නේ. තමා තුළ ගවේෂණය කළා තමයි උතුම් වූ සම්මා සම්බුද්ධත්වයට පත් වෙන්නේ. ඒතර සම්මා සම්බුද්ධත්වයට පත් වෙන අවස්ථාවේ උන්වහන්සේ ලෝකෙට දේශනා කරා මෙන්න මෙහෙම. බබයක් පමණ ශරීරයේ තුල ලෝකයක් ලෝක නිරෝධයක් පලවාව අදාරන්න. බාහිර ලෝකේ ගවේෂණය කළා මට සම්මා සම්බුද්ධත්වයට පත් වෙන්න බැරි වුණා. මෙන්න මේ බබයක් පමණ ශරීර තුල ගවේෂණය කළා මං සම්මා සම්බුද්ධත්වයට පත්තුණු බව ලෝකෙට කිව්වා. එහෙමනම් ලෝකෙට කිව්වා ඔබද ඔබගේ ශරීර කූඩුව ගවේෂණය කළා. මෙතනින් නිවන් මාර්ගයට වැටෙනවා. එතකොට ඇවිල්ලා බාහිර පුජ්‍යලෝ ගැන නෙමෙයි තමා තුළ ගවේෂණය කිරීමක් මෙතන තියෙනවා. මෙන්න මේ ගවේෂණය සම්පූර්ණම
අවසාන වෙනවත් එක්කම ඔබ මෙන්න මේ ගහත් මමත් අතර වෙනසක් නැති බව තමන්ට තේරෙනවා. එතකොට මේ තමන් අවබෝධ කරගන්නවා මෙතන තියෙන්නේ මේ මනසේ තියෙන ප්‍රශ්න. මේ මනස අභිබවා ගියාට පස්සේ මෙන්න මේ ගහයි මායි අතර තියෙන පරතරය එක හා සමාන වෙනවා. ඒක හැබැයි මේක මෙහෙම කිව්වට තමා තුලින්ම අවබෝධ වෙන්න ඕන පින්වත්. මේක තමා තුලින්ම එන්න ඕන වැඩක්. දැන් මම නිවන් දැක්කයි කියලා ඔබට ඇති වැඩක් නැහැ. ඔබ මේ නිවන් අවබෝධ කරගන්න. ඒකටයි මේ ධර්මය මාර්ගය විරුද්ධ කරන්නේ. දැන් මේ අපි මේ ස්වාමීන් වහන්සේලාටවත් ස්වාමීන් වහන්සේලාට මටවත් ඔබට මේ මේ සුසන්ත මහත්තයාට මේ සමාජ නිවන් දක්වන්න බෑ. අපිට පුළුවන් මාර්ගයක් පෙන්වන්න. අන්නේ මාර්ගය කියලා ඔබට නිවන් අවබෝධ කරගන්න හැකි බව මේ උතුම් වූ පණිවිඩයෙන් දෙනවා. එතකොට මහත්තයා මේ සමුදේ ආස්වාදය ආදී නෙමෙයි මේවා අවශ්‍ය නැහැ එතකොට. එක එක දැන් මේ මේ දැන් අපිට සම්මතය ආපු ආදී නෙමෙයි සම්මුතිය මේ සේරම දේවල් තමාගේ වචනවලින් අර මේ උන්වහන්සේ කිව්ව නේද? තමාගේ මව භාෂාව තමාට ඒ මනසින් කියන භාෂාව කියන එක. ඒ කියන්නේ සුමානන්සේ කියන එකට එකග වෙනවා. අනිවාර්යයෙන් මේ මේ තොටුපළ වල දෙක එකම මාර්ගයකට යනවා. බහි නැති නෑනේ. ආ ඒ කියන්නේ මෙතන වරද්ද ගත්ත බහපු කට්ටිය වරද්ද ගත්තොත් හැබැයි භාග්‍යවතුන් වහන්සේ මේ ධර්මයේ දේශනා කරලා ලෝකෙට කියනවා මාගේ ධර්මය ලෝකයේ විසගෝර සර්පේ කා සමාන දක්ෂ කූටාලියා විසින් මේ සර්පයාගේ නිසි තැනින් අල්ලගන්න. ඒකට මේ පෙන්වන්නේ ප්‍රඥාවන්තය. කූටාලියා ලෙස පෙන්වන්නේ ප්‍රඥාවන්තය. මේ ප්‍රඥාවන්තයා ගැන තමයි මේ කියන්නේ. ප්‍රඥාවන්තයා මේ බුදුවරේ දේශනා කරපු ධර්මයේ නිසි තැනින් අල්ලගෙන ඔහු සසර ගමන කෙලවර කරගන්නවා. නැවත භවයට වැටෙන්නේ. ඔව් අපි සෝනසර කාලය ඉක්මලා තින්නේ මේ පොඩි. ඔව් මම පොඩ්ඩක් දැන් අර අපේ මේ මහත්මගෙන් ඔබ අහපු ප්‍රශ්නේ දැන් අර මනෝබ්‍රාන්තියකද ඉන්නේ කියලා. ඔව් මනෝබ්‍රාන්ති. ඒතකොට මම පැහැදිලි කරලා දෙන්න යමෙක් මනෝබ්‍රාන්තියකද ඉන්නේ කියන එක දැන් කවුරු හරි කෙනෙක්ට හිතුනොත් මම රහත් වෙලා සෝවන් වෙලා එහෙම කියලා මේ අපේ ශ්‍රාවකෙට දැන් එයාගෙනුත් අහනවා ඔය වගේම මනෝබ්‍රාන්තියකද ඉන්නේ කියලා. තොර දැන් ඉස්සලා අපි බලන්නේ පැයි මනෝබ්‍රාන්තියක ඉන්නවා නම් ඒ මනෝබ්‍රාන්තියක ඉඳීමේ ලක්ෂණ මොනවාද කියලා. ඒ ලක්ෂණ දන්නේ නැත්නම් අපි දන්නේ නැහැනේ මනෝබ්‍රාන්තියක කියලා. දැන් උදාහරණයක් විදිහට අපි දන්නවා HIV කියලා තියෙනවා භයානක රෝගයක්. හරි? ඔබට HIVද කියලා අහනවා. ඒ අහවට ඒ patient දන්නේ නැහැ HIV වල තියෙන රෝග ලක්ෂණ. ඔයා කවදාවත් දැකලා තියෙනවද වෛද්‍යවරයෙක් ගාවට ගිහිල්ලා මේ අහද්දි රයිද්දවරේ HIV තියෙනවද කියලා අහන්නේ නැහැ. අහන්නේ රෝග ලක්ෂණ ටික තියෙනවද කියලා. අහනවා එක් මොකක් හරි HIV වලට අදාළ සිම්ප්ටම්ස් රෝග ලක්ෂණ තියෙනවද? හරිද? එතකොට මේ රෝග ලක්ෂණ ටික තියෙනවා නම් අන්න මනෝබ්‍රාන්තියකද? මනෝබ්‍රාන්තියෙත් රෝග ලක්ෂණ ටිකක් තියෙනවා. හරි? මං ඒ ටික පැහැදිලි කරලා දෙන්නම්. එතකොට කෙනෙක්ට තමන්ටම ගවේෂණය කරගන්න පුළුවන් තමන් ඉන්නේ මනෝබ්‍රාන්තියකද කියලා. මං අර පැහැදිලිව කිව්වේ මේ සෝබාදහමේ භාෂාවට එකතු වෙලා නැහැ කියලා. දැන් කෙනෙක් ඉන්නවා එයාට කේන්ති යනවා. හරි? එයා හිතන් ඉන්නවට සත්‍ය අවබෝධ වෙලා කියලා. එයාගේ මනස ඔය වගේ පීඩණයකටපත් වෙනවා. හරි? පීඩිත අවස්ථාවකදී කේන්ති ගිය අවස්ථාවකදී හරිද? එයා අර මම කියපු විදිහට මොකක් හරි සංකල්පයක් කල්පනා කරන එක ධර්මයේ තියෙන්නේ. එක්කෝ කිය එයා එක මේක අනාත්ම වශයෙන් ගන්නවා. එයා කියනවා හරි මේ කේන්ති ගියාට මේ හිත මගේ නෙමෙයි කියලා එයා අයින් වෙනවා. අමේ හිත මගේ නෙමෙයි. එහෙම කරපු ගමන් හරිනේ ඉතින්. ওই විදිහටම හිතන ක්‍රමයක් තියෙනවා. කේන්ති ගියාට මේක මායාවක්. මේක මායාවක්. කියලා අයින් වෙනවා. එහෙම වෙච්ච ගමන්ම අර සෝඩා බෝතලේ කැඩුවා වගේ අර හැංගීමේ තියෙන පීඩනය නැති වෙලා යනවා. හරි? එහෙම නැත්තම් මේක අනිත්‍ය දුක්ඛ අනාත්ම වශයෙන් බලනවා. එහෙම නැත්තම් අර මොකද තියන්නේ අර චක්කු සම්පස්සය හොමෝම කියලා මේක පස්සය පස්සෙන් පස්සේ වේදනාව ওই විදිහට මොකක් හරි සයිකල් එකකට දාලා බලනවා. හරි? එහෙම නැත්නම් තව කට් කොටසක් තව විදිහකට හිතනවා. මොකක්ද දන්නවද? ওই නිවන් දැකපු බොහෝ දෙනෙක්ට තියෙනවා නිවන් දැකපු අවස්ථාවේ අද්දකීම් කියලා මනෝබ්‍රාන්තිය. ආ මේ වෙලාවේ මේ ෂොට් එකෙන් තමයි මම නිවන් දැක්කේ. එතකොට ඔහොම පීඩනයටපත් වෙන මම මේ ගොඩක් අයත් එක්ක සාකච්ඡා කරලා මම දැනගෙන මේ කියන්නේ. එතකොට ඒගොල්ලෝ හිතනවා ආ මේ කොච්චර පීඩාවටපත් වුණත් අර අත්දැකීම මට තියෙනවානේ. ඒ නිසා මම රහත් ඇති.
ඒ නිසා මම සෝවාන් නැති කියලා ඒ අත්දැකීම මෙහෙම ළඟට ගෙන ආපුවමත් හිත නිවෙනවා. ඒක වෙනවා. ඒව තමයි මනෝ භ්‍රාන්තිවල ස්වභාවය. ඉතින් ඔබ හොඳට කල්පනා කරලා බලන්න. සමහර විට ඔබ මේ නිවන් මඟ දේශනා කරන කෙනෙක් වෙන්නත් පුළුවන්, නිවන් මඟ ගවේෂණය කරන වෙන්න කෙනෙක් පුළුවන්, පූජකයෙක් වෙන්නත් පුළුවන්, කවුරුණත් කමන්නේ. ඔබේ හිත පීඩණයටපත් වෙච්ච අවස්ථාවක ඔබ මේ වගේ සාපේක්ෂකයක් මොකක් හරි ලං කරනවද හිත නිවන්න කියලා? හරිද? එහෙම නැත්නම් අත්දැකීමක් මොකක් හරි ගැන ලං කරනවද හිත නිවන්න කියලා? ඔබ එහෙම කරනවා නම් ඔබ ඉන්නේ මනෝ භ්‍රාන්තියක. මම බය නැතුව කියන්නේ. වහාම ගිහිලා ප්‍රතිකාර ගන්න. වහාම ගිහිලා ප්‍රතිකාර ගන්න. ඔබ ඉන්නේ මනෝ භ්‍රාන්තියක. මොකද බුදුවරු දේශනා කරන නිර්වාණය নিরপেক্ষ නිර්වාණය එක නෙමෙයි. සමාය සෝනස දැන් ඔය කී විදිහ සෝනස කියන විදිහට ඔය මනෝ භ්‍රාන්තියක ඉන්න ගොඩක් කට්ටිය ඉන්නවා. එහෙනම් බලන් ගියාම 99.99%ක් ඉන්නේ මනෝ භ්‍රාන්තිවල. ඔය ගොඩක් හොඳ උගන්නන ගුරුවරුත් ඉන්නේ මනෝ භ්‍රාන්තිවල. මම අත්දැකීමෙන්ම දන්නවා. ඒ කියන්නේ తాවකාලික විසඳුම්. తాවකාලික විසඳුම්. ඒගොල්ලොන්ගේ ඒකේ බලා ගන්න පුළුවන්. ඒගොල්ලෝ දේශනාවේ දෙන්නේ ඒ తాවකාලික විසඳුමම තමයි. තමයි. ඒක මේක දැන් නිවන් අවබෝධ කරගත්ත උත්තමයාට මම නිවන් දැක්කේ කියලා කියන්නේ කොහොමද? මමත්වය තුල නිවන් නැහැනේ. මමත්වය තුල නිවන් නැහැ. දැන් ඔබතුමා එහෙම කියන්නේ නම් ඔබතුමා නිවන් දැකලා ඉන්න එපේ. ඒක සන්ත මහත්තයා නේද යන්කිරි දැක්මත් දැක්ක කෙනෙකුට ඉතරනේ ඔක කියන්න පුළුවන්. තමා දන්නෝ තමන් මේ නිවන් අවබෝධයට ආවා කියලා. තමාට තමාගේ විශ්වය කියන්නේ මේ ස්වභාවය විශ්වයේ ස්වභාවයයි තමන්ගේ ස්වභාවයයි එක වුණාට පස්සේ කාටද කියන්න පුළුවන් මේක? යා කතා කරන විලාසිතාව අනුව දැන් මේ උන්නාංශ කතා කරන විලාසිතාව අනුව අපි මෙතන කතා කරනකොට කතා කිරීමේ ස්වභාවයෙන් තේරෙනවා නිවන් දක පුත්තමයට මෙයා මේ මෙතුමා නිවන් අවබෝධ කරගෙන ඉන්න බව හදවතට තේරෙන. ඒ හැරෙන්න මේ මම අහන සුසන්ත මහත්තයාගෙන් ඔබ නිවන් දැකලා එතකොට ඔබ කිව්වත් එහෙම ඔව් මම නිවන් දැක්කයි කියලා. එතකොට මට සාපේක්ෂව තමයි ඔබ කියන්නේ. එතකොට බුදුවරේ දේශනා කරන ධර්මයේ තුල මමත් වෙ නැහැ. මම නිවන් දැක්කයි කියලා කියන්නේ. හැබැයි මේක ගැඹුරු විශයක්. මේ ගැඹුරාන්තය තේරෙන්නේ මේක ලේසියෙන් ගියන් බෑ. අපි තව දේශන මාර්ග කීපයකට එනවනේ. එතකොට මේ සමාජගත වෙනවා මම නිවන් දැක්කේ කියලා. මට කිසිම ඔබ නිවන් දැක්කට පස්සේ ඔබ නිවන් ඔබ ඊතර වෙලා නම් ඔබ ඊතර වෙලා නේ. තව මොකද්ද තව කට්ටියට කියන්න යන්න අවස්ථාවක් නැහැ. හැබැයි ඔබට සමාජයේ විශ්වයෙන් කියනවා මේ ඔබ ඊතර වෙච්ච ආකාරය සමාජගත කරන්න කියලා. ඒක තමයි හදවතට එකදියා. يعني මේ ඔබ ඊතර වෙච්ච මාර්ගයේ සමාජයට දෙන්න කියන එක තමතුලින් කියන. අන්න එතකොට ඔබට පුළුවන් මේ දේ කරන්න. බොහොම ශතී. අපි සෝනස මොනවද තව කියන් තියනවද? මම හිතන්නේ දැන් ඇත්තටම බොහොම ස්තුතියි නැවත වරක් සත්‍ය විලොග් ඔයගොල්ලන්ගේ channel එකට මේ වගේ ධර්ම සාකච්ඡාවන් ඉදිරියට ගෙනියන එක. මොකද සමාජයේ YouTube channel ඕන තරම් තියෙනවා. ඒ හැම දෙයක්ම අනුසෝතගාමී මාර්ගයේ පුද්ගලයෝ ගෙනියනවා මිසක් පටිසෝතගාමී මාර්ගයේ පුද්ගලයෝ ගෙනියන ප්‍රමාණය අඩුයි. ඉතින් මම දකින දේ තමයි ඕගොල්ලන්ගේ channel එකේ බහුතරයක් අවස්ථාවල හැමතිස්සෙමයි කියලා මම කියන්න මන් දන්නේ නැහැ. ඔක්කොම මම බලලා නැහැනේ වීඩියෝස්. ඒ එන දේශකයෝ කියන්නේ එක හරිද වැරදිද කියන එක කෙසේ වෙතත් හැමෝම උත්සාහ කරන්නේ මේ හිත නිවා ගන්නනේ. මං කියන්නේ ඒ හොඳටම ඇති. ඒ උත්සාහයට මම අගය කරනවා. ඒතකොට ඒ වගේ උත්සාහ කරන පිරිස් එකතු කරලා ඒ අදහස් සමාජගත කරන්න යොදන එක ගැන මම ඇත්තටම ඔයගලන්ට ස්තුතිවන්ත වෙනවා. මොකද මම හැමදාම යමෙක් මගේ දේශනා ශ්‍රවණය කරන කෙනෙක් ඉන්නවනම් මම හැමදාම ඒගොල්ලන්ට කියන දේක් තමයි මේක ගොඩ දෙනෙක් කියන්නේ හැමෝගෙම දේශනා අහන්න කියලා. කවදාවත් මගේ දේශනා විතරක් අහන්න එපා. ඒකත් ඇති මනෝභ්‍රාන්තියකටපත් වෙන්න. ඒ නිසා මම හැමදාම මං දන්නේ මේක ගොඩ දෙනෙක් කියන දෙයක්ද කියලා. කාට හරි විමුක්ති මාර්ගයක යන්න ඕන නම් විවිධ අයගේ අදහස් අනිවාර්යෙන් අහන්න ඕනේ. හැමෝගෙම අහන්න ඕනේ. එක මේක දේශකයා විතරක් අරගෙන වැඳ වැඳ ලෙවකකා මල් පහන් පත්තු කර කර හැවොත් එහෙම බඩු පැකට් මම කියන්නේ. හරි, ඒ නිසා මගේ දේශනා අහලා ඔබට නිවන් දකින්න ඕන නම් වහාම අනිත් අයගේ දේශනාත් අහන්න ඕනේ. එතනදී ඕගොල්ලෝ ලොකු වැඩක් කරනවා. හරි වුණත් වැරදි වුණත් විවිධ මත සමාජයට දෙනවා. හරි වුණත් වැරදි වුණත් මම කියන්නේ ඒක තමයි වෙන්න ඕනේ. ලංකාවේ විතරක් නෙමෙයි විදේශීය දේශකයන්ගේ දේවලුත් අහන්න, සිංහල ට්‍රාන්ස්ලේෂන් එකක් හරි හොයාගෙන ඒවා කියවන්න, බය නැතුව කියවන්න, බය නැතුව විවිධ අදහස් අහන්න. යමෙක් එහෙම අහන්න බය වෙනවා නම් එයාට කවදාවත්
නිවන නම් ලබා ගන්න වෙන්නේ නැහැ. කවුරු හරි කෙනෙක් එහෙම අහන්න එපා කියලා ඔබට සීමා දානවා නම් එයා කවදාවත් නිවන් දැකපු ගුරුවරයෙක් නෙමෙයි. අනේ ගොඩක් ස්තුතියි. මට කරුණා. ඔව් කියන්න පුළුවන්. මේ වගේම කතා කරනකොට සමාජයේ ඔබ ඉන්නත් ඔබ හිතන්න පුළුවන් යම් යම් පැතිකඩවල් වලින්. නමුත් මම පෙන්නනෝ භාග්‍යවතුන් වහන්සේ වක්කලි හාමුදුරුව මාස 3ක් බුදුන් වහන්සේගේ මේ ශරීරය දිහා බලාගෙන බුදුන් දකින්න ලොකු අදිස්ථානකින් ළඟට ඇවිල්ලා බුදුන් වහන්සේගේ බුද්ධ කුටියේ ඉස්සරහට වෙලා බුදුන් වහන්සේගේ ශරීරය දිහා බලාගෙන හිටියා. එතකොට මාස 6ක් වක්කලීට මේ වගේ අද නැතුවට හෙට මේ ධර්මයේ දකී දකී කියගේ හිටියා බුදුන් වහන්සේ. උන්වහන්සේ දැක්කේ නැහැ. එපාර උන්වහන්සේට කියනවා වක්කලි මාගේ මේ පූතිකාය දිහා බලාගෙන ඉඳලා නොඹට ඇති අර්ථය කුමක්ද? මෙතනින් යන්න මා දේශනා කරන ධර්මයේ දකින්න වක්කලි ඔබට පුළුවන් බුදුන් දකින්න. ඒ කියන්නේ ඔබට බුදුන් දකින්න පුළුවන් බව මේ ධර්මය දැකීමේ ධර්මය ශ්‍රවණය කිරීමෙන් බුදුන් දකින්න පුළුවන් බව තමයි ඒ සමාජයට කි. එතකොට ඇහිලා මේ ශ්‍රී සද්ධර්මයේ ගෞතම බුදුන් වහන්සේ දේශනා කරපු ශ්‍රී සද්ධර්මයේ දැන් ලෝකේ තියෙනවා. ඒක ශ්‍රවණය කරාම තමයි බුදුන් දකින්න පුළුවන්. අන්න ඒ බුදුන් තමයි මේ දකින්න කියන්නේ. එතකොට මේ ශරීර කූඩුව දිහා කෙනෙක් බලාගෙන හිටියට ඔබට බුදුන් දකින්න බැරි බවයි කියන්නේ. මේ උතුම් පණිවිඩයත් එක්ක සුසන්ත මහත්තයාට සනස හොඳයි එහෙනම් දරුවන් සරණයි. ඔව්. දැන් මෙතන මෙහෙම එකක් තියෙනවා. අපි දැන් සත්‍යාවීල කරා සත්‍යාවබෝධය දෙනවානේ. දැන් අපි මේ වගේ අලුත් තින් අපි රාජා ලක්ෂ්මන් මහත්මයා ගෙන්නුවා. කැමති අය ඉන්නවා නම් අපිට කතා කරන්න. හැබැයි ඉතින් කතා කරලා බලමු අපිට මේ කොහොමද මේ නිවරුදුව අපිට ගමන් මාර්ගයකට යන්න පුළුවන් නම් මේ නිවන් මාර්ගේ බස් එක යනවා. මේක කාටවත් නතර කරන්න බෑ. මට පුළුවන් ශක්තිය තියෙනකම් මම යනවා. ඉතින් කවුරු හරි ඉන්නවා නම් මේකට අපිට තවර නුවර යන්න තියෙනවා, හම්බන්තොට යන්න තියෙනවා, ගාලේ යන්න තියෙනවා, සුවන්හසල කතා කරලා තියෙනවා. එහෙම කිව්වා කියලා මට ශක්තියක් නෑ. ඉතින් මං ඉල්ලන්නේ ඕගොල්ලන්ගේ කිසිම ආධාරයක්. නමුත් අපි කියන්නේ මේ ගමන් මාර්ග මුකුත් ඕනේ. වාහන රෙන්ට් එකකට දෙනවා නම් අපිට තව හයියෙන් දුවන්න පුළුවන්. ඉතින් ඒක මම දැක්කම කමෙන්ට්ස් එකක් දාලා තිනවා මේ අපි හැමදෙරේ මේ account number එක මේ ඔයගල්ලා මම account number එක දැම්මයි කියන මං ඉල්ලලා තියෙන ඉල්ල නැහැ කාගේවත් මං හිඟා කන්න යන්නේ නැහැ. නමුත් අර මේ කැමති කෙනෙක් ඉන්නම දෙන්නේ ඒ අනුග්‍රහය දුන්නොත් මම නම යටින් දාලා පිම්පිනිස අපිට ඒ වැඩසටහන දාන්න පුළුවන් සවනංස. ඔව් දැන් මම කියන්නේ මෙහෙමයි මේ ලංකාවේ තමයි මේ ආසියානු සදාචාරය තුල තමයි හැමදේම මේ නිකන් දෙන කතාව තියෙන්නේ. දැන් මම යුරෝපයේ ගොඩාක් සැරිසරලා තියෙන කෙනෙක්. කිසිම දෙයක් නිකන් නැහැ. කිසිම දෙයක් නිකන් නැහැ. දැන් අපි කාලයක් එක්සත් රාජධානියේ කණ්ඩායමක් එක සූම් සාකච්ඡාවක් කරා. ඒකේ ලොකු ගැටලුවක් වුණා. ඒක සංවිධානය කරන කට්ටියට අපි කිව්වම අපි මේක ෆ්‍රී දෙන්නේ කියලා. ඒගොල්ලෝ කිව්වා කට්ටිය එනේ ගන්නෑ කියලා. මොකද ෆ්‍රී දෙන දේවල් වැඩක් නැහැ කියන අදහසක තමයි ඒගොල්ලෝ ඉන්නේ. හරිනේ. ඉතින් මම ඒකෙන් කියන්නේ මේ ලංකාවේ තියෙන අය ඒ කලාවෙන් වෙන් වෙන්න ඕනේ කියලා. නමුත් ඔබට යම්කිසි පිරිවැයක් යනවා නම් වටිනාකමක් තියෙනවා නම් ඔබ ගිහි කෙනෙක්. ඒක කරගත්තට කිසි ගැටලුවක් නෙමෙයි. ඔබ පැවිද්දෙක් නෙමෙයි. ඔබ පැවිදි වෙලා නැහැනේ. පැවිදි වෙලා ගිහි වෙලා පැවිදි ජීවිත ගෙවන එකයි පැවිදි වෙලා ගිහි ජීවිත ගෙවන එකයි තමයි වැරදි. ගිහියෙක් විදිහට ඔබ ඒ දේ කරන්නේ කිසි ගැටලුවක් නැහැ. ඔව්. ගොඩක් පිං තව කවුරු ඉන්නවා අපිට කතා කරන්න මේ සත්‍යාවීලෝ YouTube channel එක හරහා වැඩසටහන් කිරීමට කැමැත්ත පළ කරන අය ඉන්නවා නම් අපිට කතා කරන්න. අපි ඊට පස්සේ බලමු මේ ඉදිරියට යන්න පුළුවන්ද කියලා. ඉතින් අපි නැවත හමු වෙනකන් අපි අද අපි සමග එකතු වුණේ තක්ෂලා සභාවේ නිර්මාත්‍ය ඒ වගේ සත්‍ය ගවේෂක මාර්ග උපදේශක KB රාජරස් මහත්තයත් ඒ වගේම අපේ අපිත් එක්ක මේ නිවන් මාර්ගය පිළිබඳ ඉදරා නෙමේ මේ සුවන් වංශිකේ තියෙනවා මාර වැඩසටහන් ටිකක් ඒක බලන්න Facebook වල යනවා. ඉතින් ඒ සුවන් වංශේ ෆලෝ කරන්න කියලා එපා කිව්වට මම කියන පොඩ්ඩක් බලන්න. මොකද බලලා පුජ්ජිලික වන්දනාවේ යන්න එපා. එහෙම කිව්වොත් තමයි අපි කවුරුත් අමාරු වෙටෙන්නේ. ෆලෝ කරන්න තමන්ට පුළුවන් හැටියට. එතකොට තමන්ට තීරුම් ගනිවි හිතට හදවතට ඔළුවට මොකද මේ සත්‍ය අවබෝධය කියලා. ඉතින් අපි සවනස නැවත හමු වෙමු. තිරුවන් සරණයි. ආයිබෝ මතේ